ප්‍රේමය නම් අසිනිය කුසුමක් වේ, රිසි වූ කෙනෙකුට පූජා කරනට. ලෝභ සිතින් තොර පිදුව මනාවේ, පෙරලා ලබනට නොසිතා බිඳකුදු. මහාචාර්ය එදිරිවීර සරත්චන්ද්‍රයන්ගේ විලාසිනියකගේ ප්‍රේමය. ප්‍රේමය දෙන්න ඕනි. කිසිදු බලාපොරොත්තුවකින් තොරව, කිසිදු ලෝභකමකින් තොරව, ඉතාම පිරිසිදුව. හැබැයි පෙරලා ලබන්නට බලාපොරොත්තු වෙන්න එපා. සමහර ප්‍රේම කතා තියෙනවා තමන්ගේ හිතේ විතරක් තියාගෙන වචන වලට පෙරලන්නේ නැති. සමහර ආදර කතා තියෙනවා තමන් උපරිමයෙන් ආදරය කරනවා, හැබැයි පෙරලා ලැබෙන්නේ නැති. තවත් සමහර ආදර කතා තියෙනවා තමනුත් ආදරය කරනවා, පෙරලාත් ඒ විදිහටම ලැබෙනවා. ඉතින් ඒ තමයි ආදරේ හැටි. ප්‍රේමය නම් අසිනිය කුසුමක් වේ, රිසි වූ කෙනෙකුට පූජා කරනට. ලෝභ සිතින් තොර පිදුව මනාවේ, පෙරලා ලබනට නොසිතා බිඳකුදු.